Good evening, guys, and I'm keeping well, and I hope you're keeping well. So, I think අද අපේ පළවෙනි පාඩම තමා adjectives කියන්නේ නාම විශේෂණ කියන එකට. ඉතින් adjectives කිව්වම මෙච්චර කල් ඔයාලා බය වෙලා ඉන්න ඇති මොකද්ද මේ adjectives මේක කොතෙන්ටද යොදාගන්නේ මේක මොකද්ද කියලා ඔයාලට තේරෙයි. ඔයාලට බලන්න මේක කොච්චර ලේසිද කියලා. ඉස්සරහට වාක්‍ය ගොඩනගද්දී අපිට වැදගත් වෙනවා. කියන්නේ spoken English කතා කරද්දී මේ adjectives කියනම සෑහෙන්න ඇත්තට වැදගත් වෙනවා. අපි බලමු උදාහරණ වලට ගිහිල්ලා මොනවද මේ adjectives කියන්නේ කියලා. මම මුලින්ම adjectives එකක් හඳුන්වන්නම්. නාම විශේෂණයක් කියන්නේ නාම පදයක් විස්තර කරන ඕනෑම පදයක් නාම විශේෂණයක් කියලා හඳුන්වනවා. ඒ කියන්නේ නාම පදයක් විස්තර කරන ඕනෑම පදයක් නාම විශේෂණයක් කියලා හඳුන්වන්න පුළුවන්. ඉතින් අපි උදාහරණයක් කියලා බලමු. මේ මෙතන cat කියන්නේ පූසෙක් ඉන්නේ. මේ cat කියන්නේ පූසෙක්. එතකොට මේ පූසව අපි විස්තර කරන්න යනවා මොකක් හරි පදයකින්. එතකොට මේ black cat කියන්නේ කළු පූසා කියන එක. එතකොට මෙන්න මේ black කියන එක තමයි මේකේ විශේෂණ පදේ. මම හිතනවා මේ පළවෙනි එක්සැම්පල් එකෙන්ම ඔයාලට තේරෙන්න ඇති මේ adjectives කියන්නේ මොකද්ද කොහොමද නාම පදයක් මේ කියන්නේ විස්තර කරන්න කියන්නේ නාම විශේෂණයක් කියන්නේ මොකද්ද කියලා. ඉතින් මේ cat කියන්නේ පූසා, මේ පූසා කළු පූසෙක්. ඒකයි black cat කියන්නේ. ඉතින් මේකේ black කියන එක තමයි මෙතන මේ නාම විශේෂණය. so අපි ඊළඟට ගිහිල්ලා බලමු. beautiful car. ඉතින් මෙතන මේ car එකක් තියෙනවා. මේ car එක තමයි මේකේ නාම පදේ. ඉතින් මේ car එක ලස්සන car එකක්. ඉතින් ඔයාලට කියන්න පුළුවන් car එකක් යන දැක්කම ලස්සන car එකක් කිව්වහම beautiful car කියන්න පුළුවන්. ඉතින් ඒක ලස්සන car එකක්. ඒතකොට මේ beautiful කියන එක තමයි නාම විශේෂණය. ඒ කියන්නේ මේ නාම පදේ විස්තර කරන්න යොදාගෙන තියෙනවා මේ ලස්සනයි කියලා. මේ නාම පදේ ලස්සනයි කියන්නේ විස්තර කරලා තියෙනවා මෙන්න මේකෙන්. ඉතින් ඒක තමයි එතකොට නාම විශේෂණය වෙන්නේ. ඊළඟ මේක orange color අපිටම තැඹිලි පාට. එතකොට මේ color කියන එක noun එකක්. අද ඒ color කියන එක විස්තර කරන්න මොන color එකද කියලා විස්තර කරන්න මේ orange කියන එක යොදන් තියෙනවා. එතකොට ඒක තමයි මේ එකට දාලා නාම විශේෂණය. so මේක book කියන්නේ පොතක්. red book කියන්නේ පොත කියන එක අපි කලින් නාම පදින් ගත්තා book, pencil, pen කියලා. ඉතින් දැන් අපි ඒවා අර තව පදයක් එකතු කරලාත් කියන්න පුරුදු වෙනවා. ඒ කියන්නේ red book කියන්නේ විශේෂණ පදයක්. මේ book කියන එක පොත රතු පාටයි කියන එක විශේෂණ මේ කියන්නේ විශේෂ කරලා තියෙනවා. ඒක මේ නම විස්තර කරන්න යොදාගෙන තියෙනවා මේ red කියන එක. so ඉතින් ඊළඟට big pen කියන්නේ මොකද්ද? ලොකු පෑනක් කියන එක. so ඉතින් අර අපි ඉස්සර ඉස්කෝලේ යන කාලේ දිග ලොකු පැන්සල් තියෙන අනේ වගේ එකක් තමයි බිග් පෙන් කියන්නේ. ඉතින් මේක පෙන් කියන්නේ noun එක. ඉතින් ඒක විශාලයි කියලා විස්තර කරලා තියෙනවා. ඉතින් ඒක තමයි මේ big කියන්නේ. so ඉතින් මම හිතනවා adjectives කියනවා ඔයාලගේ ඔළුවට යන්න තියෙන හොඳටම මොනවද මේ adjectives මේ කොහොමද නාම පදයක් විස්තර කරන්න කියලා මේ විදිහට ඉතින් ඕනම නාම පදයක් ඕනම එකක් දාලා විස්තර කරන්න පුළුවන් ඔයාලා කැමති විදිහට. so ඉතින් අපි ඉංග්‍රීසි කතා කරද්දී මේ adjectives ඕන තරම් යොදා ගන්න එනවා. දැන් මෙච්චර කල් බයලා හිටිය adjectives කියන්නේ ඔච්චරයි. බය වෙන්න එපා කිසිම දෙයකට. so ඉතින් අපි ඊළඟ දවසේ නාම පද කියන කොටස මෙතනින් ඉවර කරනවා. ඊළඟ දවසේ අපි අලුත් පාඩමකින් හම්බෙමු. මම ඒක කියන්නේ ඔයාලා බලලම කියන එක කොහොමද කියලා. so ඉතින් අපි ටික ටික ඉංග්‍රීසි කතා කරන්න තා පටන් ගත්තේ නෑ. මේ platform එක තමයි දාගෙන යන්නේ. ඉතින් මේ platform එකෙන් පස්සේ තමයි මම ඉංග්‍රීසි කතා කරන්න උගන්වන්නේ. මොකද මේ දේවල් නැතුව කතා කරන්න බෑ. ඉතින් ඒකින්ද තමයි කතා කරන්න ඉගෙනුවත් හරියට කතා කරන්න බැරි වෙනවා. so නිසා තමයි මේක හරියටම කරන්න ඕනේ තමයි මේ මුලින් ඉඳන්. ඒ කියන්නේ මොන්ටිසෝරි යන වයස ළමයෙක්ගේ තේරුම් කරලා දෙනවා විදිහ ඉඳන් තේරුම් කරන්න පටන් ගත්තේ. මොකද සමහර වෙලේ මම තේරුම් කරන්නත් අමාරුයි. මොකද එච්චර සරලව මම තේරුම් කරනවා. සමහර දේවල් පැටලෙනවත් එක්ක එහෙම තේරුම් ගන්න ගියාම. so ඉතින් අපි ඊළඟ පාඩමෙන් හම්බෙමු. කට්ටියට සුබ දවසක්.